පොඩි කෑල්ලක් කියන්න. ස්වර වර්ගීකරණය, සංගීත භණ්ඩ වර්ගීකරණය ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. නියමයි. වාදනය ලංකාවේ මල්ලි සිංහලෙන් රැප් වල යල් පැන ගිය තල බෝ හඬින් අපි ඇතුලේ කුරු ගණන් කරලා ආවේ දැන් ඉතින් දෙනවා රැප් එකක් ඉතින්. සුද්ධ සිංහල ඉන්නවද වට පිට ඔය රැප් දෙන්න අය. උඹලගේ රැප් සෙට් එකම දින්නේ නෑ නේ දත කට. උඹලා දත්ම දින්නේ නැති හින්දා එන්න කට ගන්න අඩ වකපන් කට අකපන් මේ රැප්. උඹලගේ රවුම් මූණු ලස්සනයි, හඬ විතරක් මුසලයි, සද්ද ලස්සනයි, උඹලගේ හඬ මුසලයි, මගේ සද්ද ලස්සනයි, ස්වර ස්ථාන මම දනි. කොමල තීව්‍රතර එතකොට අඛිල චංචල ස්ථායී අන්තරා වලට දාලා මේ රැප දෙන්නකොට මගේ හිත බය නෑනේ සටනට. මචං ආතක විතක විත ආතක ගන්න සුසිර සංගීත භණ්ඩ දුන්නත් අපි ඇඹරෙයිද මචං ඔන්න දුන්නා රැප ඕනේ නෑනේ ක්ලැප් ක්ලැප් වෙන්න දෙනවා ෆ්ලැප් අඩෝ පලයන් දෙන්නත් මචං තර පාරේ සිට ඔය මල්ලිගාවට උඹලා ගිහින් නෑනේ අර මහ උළු ගෙදර උඹේ අම්මට උඹ හුරතල් පෙන්න පණ්ඩම් ඔත ඔත මල් ගොන්න අපිට ඕනේ නෑනේ රැප් කරන්න මල් පණ්ඩම් හැබැයි නෙමෙයි අපි හඳුන් ගුරු ඉති පණ්ඩම් උඹලා කල්ලි සෙට් ඉතින් අදන්න ෂෝ මේ අපි ගාව දිය වෙනවා අපි රින්සෝ උඹලගේ රැප් සටනේ මම හරි මැද්දේ සද්ද විතරමයි දැන් මේ කඩුව මගේ ඉන්නේ ඔය විසිල් එක විතරයි ගහලා මේ අහන්නකෝ. ඔයාගේ දක්ෂ.